හිරුවවරට ගොස් අන්ධකාරයේ උදා වූයේය. සඳ පායා තිබූ බැවින් හාත්පස පැවිදි ගණදුර මදක් වූ පහව ගියේය. එහෙත් ඒද කළු වලාවෙන් වැසී යත්ම මුළු පරිසරයේම දැඩි අඳුරු බවකින් වෙලී යන්නට විය. හල්දෙමුල්ල ග්‍රාමයේ වෙසෙන සිරිදාස ගොවියෙකි. ඔහු දිනපතාම රාත්‍රී තම හේනේ පැල්පත වෙත පිටත්ව යන්නේ හේන වනසතුන්ගෙන් ආරක්ෂා කර ගැනීමේ අරමුණිනි. මේ දිනද ඔහු සුපුරුදු පරිදි සිය හේනේ පැල්පත වෙත යාමට පිටත් විය. ගිනි හුලක් දල්වාගත් ඔහු තම ගිනි බටයේද රැගෙන අඳුරේම පිටත් විය. හේනට පිවිසි ඔහු ගස මුදුනේ තනා ඇති පැලට ගොඩ වූයේය. පැලෙහි ඉදිරිපස ලන්තෑරමු දැල්වූ ඔහු දුම් වැටියක් උරන්නට වූයේ අවට හොඳින් නිරීක්ෂණය කරන අතරතුරදීය. සඳේලින් නැහැවී තිබූ වෙල්යාය දෙස බලමින් සිටි ඔහු දුටුවේ කිසියම් වූ අපැහැදිලි ඡායාවක් වෙල්යාය හරහා ගමන් කරන අයුරුය. වන සතෙකු හේනට පැමිණෙනවාදැයි සිතමින් ඔහු එදෙස හොඳින් බැලුවේ ගිනි බටයේද සුරතට ගනිමිනි. එහෙත් එම ඡායාව සතුකෙකුගේ නොව මිනිස් රුවක ස්වභාවයක් ගත් බැවින් ඔහු මදක් වික්ෂිප්ත විය. සඳ පායා තිබූ එම මොහොතේ ඉතා පැහැදිලි අයුරින් වෙල්යායට නිරීක්ෂණය වූයේය. පැමිණෙන්නා කවුරුන් වුවද ඔහු පැමිණෙන්නේ තමා රැඳිවුන් පැල්පත වෙත බැව් දුටු සිරිදාස ගිනි බටයේද සුරතටගෙන හිනි පෙළ බැස වෙල්යාය මතට පිවිසියාය. තමා ඉදිරිපිටට පැමිණෙන්නේ කාන්තාවක් බැව් දුටු ඔහුගේ දැස් පුළුල් වූයේය. ඒත් සමගම වාගේ සඳ අඳුරු වලාවෙන් වැසී යන්නට විය. වේගවත් සුලන් රැල්ලක් හමා ගියේ සිරිදාසගේ ගත හිරිවට්ටමිනි. මන්දාලෝකයේ මැද්දේ තමා ඉදිරිපිට සිටින්නේ කවුරුන්ද යන්න දැනගැනීමට ඔහු දැස් අයා බලා සිටියේය. මීදුම් වලාවක් මැද්දේ සිරිදාස ඉදිරියේ සිටියේ ශ්වේත වර්ණ රාත්‍රී ගවුමකින් සැරසුණු කාන්තාවකි. ඇයගේ තද රත් පැහැති දෙතුලත් සිව් මැලි වූ මුහුණත් දුටු සිරිදාසගේ සිත මදක් චංචල වූයේය. මේ රාත්‍රියේ මේ පැමිණි කාන්තාව කවුරුන්ද යන්න සිතමින් ඔහු යමක් කීමට මෝ විවර කළේය. එහෙත් තමා ඉදිරිපිට සිටගෙන සිටින එම කාන්තාව එක්වරම අතුරුදහන්ව යන දුටු ඔහුගේ මුව ගොළු වූයේය. දැස් සදාගත නොහැකි වූ සිරිදාසගේ සිරුරින් දහදී වැగిරින්නට වූයේ කඩා හැලෙන දියැලක් මිනි. නුහුරු බීතියකින් ඔහුගේ සිත වෙලී යන්නට විය. ගිනි බටේ සුරතින් දැඩිසේ ග්‍රහණය කරගත් ඔහු පියවර කිහිපයක් ඉදිරියට ගියේ එමරු අතුරුදහන් වූයේ කෙසේදැයි සිතමිනි. එම හඬ සවනත වැකෙත්ම පරුෂ වචන කිහිපයක් මුවින් පිට කළ සිරිදාස ආපසු ඇරුණේ පැලවෙත ගමන් කිරීමටය. ඈත මසන් ගසක සිටි බකමූනේ කඳ තැළුවේ මෙවෙලෙහිය. එහෙත් ඔහු ඉදිරිපිට සිටියේ පෙර අතුරුදහන් වූ කාන්තාවය. ඇයගේ ස්වභාවය පෙරටත් වඩා වෙනස් වී තිබෙනු දුටු සිරිදාසගේ මුවෙන් පිට වූයේ
මරලා තෝනියකි. තමාගේ සිරුර අප්‍රාණික වීගෙන යනු ඔහුට දැනුනේ. ඇයගේ මුහුණ අතිශයින්ම අති භයංකාර විය. ගිනි පුළිඟු බඳු දැස් පිටතට නිරා තිබූ රදනක දත් යුගලත් මෙත ගැටෙත්ම තමා ඉදිරිපිට සිටින්නේ අමනුෂ්‍යයෙකු බව වටහා ගැනීමට සිරිදාසට ගත වූයේ තප්පර කිහිපයකි. ඔහු විවුලන දෑතින් ගිනිපටේ ග්‍රහණය කරගෙන පියවර කිහිපයක් පිටුපසට ගමන් කළේය. සිතේ තිබූ භීතියත් අධික කම්පනයත් හේතුවෙන්ම ඔහු එම බිහිසුණු රුව වෙතට ඉලක්කයගෙන කොකා ගැස්සුවේය. දැඩි හඬක් නගමින් ගිනියවිය ක්‍රියාත්මක විය. එහෙත් එම අද්භූත රුවට කිසිවක් නොවීය. ඔහු නැවත වරක් ගිනියවිය ක්‍රියාත්මක කළේය. එහෙත් ඉන් පළක් නොවීය. උස්සනින් සිනා පහල කළ ඇය ශ්වේත වර්ණ මීදුම් වලාවක් මැද අතුරුදහන් වූයේ ඇසිපියේ හෙළන තරම් වේගයකිනි. තම දෑස් ඉදිරිපිට සිදූ මේ විපර්යාසය දුටු සිරිදාස මුවායා බලා සිටියේ කුමක් කරන්නේදැයි සිතාගත නොහැකි වේ. තප්පර කිහිපයක් එසේ සිටි ඔහු අවසානයේ සිහිවිසඥව මිහිමත ඇද වැටිනි. පසුදාට පහන් විය. සිරිදාසගේ බිරිඳ වූ පියවති ඔහු තවමත් නිවසට නොපැමිණීම හේතුවෙන් පැළ වෙත ගොස් සොයා බැලීමට සිතා නිවසින් පිටත් වූවාය. වෙල්යාය වෙතට පැමිණි අය පැළ අසලට ගොස් උස්සනින් සිරිදාස ඇමතුවාය. එහෙත් කිසිදු ශබ්දයක් නොමැති බැවින් ඈ හිනි පෙළ නැග පැළට ඇතුළු වූවාය. පැළ තුළද ඔහු දක්නට නොවීය. රාත්‍රියේ ගෙනා බත් මුලද එලෙසම පසක තබා තිබිණි. පියවතිගේ සිතට නැගුණේ භීතියකි. ඇය පැලෙන් බැස වෙල්යාය දිගේ කෑගසමින් සිරිදාස සොයන්නට විය. හෝරාවක් පමණ මෙසේ සෙව්වත් සිරිදාසගේ සලකුණක්වත් සොයා ගැනීමට නොහැකි විය. ඇය ඉක්මන් ගමනින් දිව ගියේ ගම්මුන්ට මේ බව දැන්වීමටය. අඩ හෝරාවකට පමණ පසුව ගමේ පිරිසක් වෙල්යාය දිගේ සිරිදාස සොයමින් සිටියහ. වෙල්යාය එක් අන්තයක තිබී සිරිදාසගේ ගිනි බටයත් ලන්තෑරුමත් සොයා ගැනීමට ඔවුන්ට හැකිවුවද සිරිදාසගේ සලකුණක්වත් සොයා ගැනීමට නොහැකි විය. මීට මාස කිහිපයකට පෙර සිරිදාස අතින් කාන්තාවක් ඝාතනය වී තිබුණේය. රාත්‍රී කාලයේදී වෙල්යාය හරහා තනා තිබූ මාවත ඔස්සේ පැමිණි සේනහෙලතා නම් කාන්තාව
තමත් බෑගේ වැරදීමකින් වෙලට වැටී එය ගැනීමට වේල්යාය මතට ගොස් සිටියාය. පැලෙහි සිටි සිරිදාස් සිතුවේ වන සතුකු වෙල්යායට පැමිණ ඇතැයි කියාය. ගිනිපටේද සුරතින් ගත් ඔහු පැලෙන් බැස වෙල්යාය මතට ගොස් එම රුව ඉලක්ක කර වෙඩි තැබුවාය. මරලතෝනියක් සමග ඇය ඇද වැටුනාය. එම හඬට බිය වූ සිරිදාසගේ දැස් ඉහළ ගියේය. ඔහු ඉතා වේගයෙන් ඒ දෙසට දිව ගියේය. දුටු දසුනින් ඔහුගේ සිත බීතියෙන් හා වේදනාවෙන් පිරී ගියේය. වෙල්යාය මතට වැටී සිටියේ වන සතෙකු නොව ගමේ සිටි තරුණ කාන්තාවකු සෙනෙහිලතා බැව්. දුටු ඔහුට කාරණා වැටී ගියේය. හිසට වැදී තිබූ වෙඩි ප්‍රහාරයෙන් රුධිරය ගලා යමින් තිබුණේය. ඔහු ඇය වෙතට නැඹුරු වී ඇය පරීක්ෂා කළේ වෙවුලන දෑතිනි. ඒ වන විටත් ඇය මියගොස් සිටියාය. තමා දැන් කරන්නේ කුමක්දැයි සිරිදාස් සිතන්නට විය. මේ පිළිබඳව දැනගත හොත් තමාට නිසකයෙන්ම සිරගෙට යාමට සිදුවන බැව් සිරිදාස් දැනගෙන සිටියේ. එසේනම් තමා කළ යුත්තේ මේ සිදුවීම් වසන් කිරීමය. උදැල්ලක් රැගෙන ඔහු ඉතා පහසුවෙන් සෙනෙහිලතාව ඔසවාගෙන අසල තිබූ ලඳු කැලෑව දෙසට ගමන් කළේය. අඩසඳ පායා තිබූ රාත්‍රී පැවතියේ මන්දාලෝකයකි. වර්ෂාව ඇද හැලෙමින් පැවතියේ පරිසරයේ පැවති මෝසල බව තව තවත් වැඩි කරමිනි. වනාන්තරයේ මදක් කොප්පට ගිය සිරිදාස සෙනෙහිලතාව මිහිමත තැබුවේය. මදක් හතිලෑ ඔහු උදැල්ලගෙන වලක් සෑරීමට විය. දෙහෝරාවක් පමණ ගතවීමෙන් පසු මිනිසෙකු දැමිය හැකි ප්‍රමාණය වලක් සෑරීමට ඔහුට හැකි විය. සෙනෙහිලතා දෙස අවසන් වරටත් බැල්මක් කෙළූ ඔහු ඇය ඔසවා වල තුලට ඇද දැමුවේය. ඉක්මනින් මේ වල වසා ඒ මත කොළ හාතු කැබලි දමා කිසිදු හෝඩුවාවක් අසු නොවන පරිදි ඒ වසා දැමුවේය. සිය කාර්ය අවසන් කළ සිරිදාස පැලවෙත පැමිණියේය. තමාතින් සිදුවූයේ අත්වැරදීමක් වුවද නීතියෙන් තමාට කිසිදු සමාවක් නොදෙන බැව් සිතීය. කෙසේ නමුත් තමාගේ හෘද සාක්ෂියෙන් නම් ඔහුට ගැලවීමක් නොවීය. දින කිහිපයක් මුළුල්ලේම සිරිදාස නින්දෙන් අවදි වී කෑ ගැසුවේය. තමා කළ වරද තමාටම පද දෙන්න බැව් ඔහු දැන සිටියේය. සෙනෙහිලතාගේ අතුරුදහන් වීම හේතුවෙන් ගම්මානයේ කැළඹී තිබුණේය. පොලිසිය ඇයව සෙව්වද ඇයගේ සලකුණක්වත් සොයා ගැනීමට නොහැකි විය. ඇයට සිදු වූ අනතුරේ සලකුණක්වත් සොයා ගැනීමට නොහැකි වූයේ එදිනම ඇදහැළුණු වර්ෂාව හේතුවෙන් සාක්ෂි සියල්ලම මැකී ගොස් තිබූ නිසාවෙනි. නීතියෙන් දඩුවම් හිමි නොවුනත් පසු කලක සිරිදාසට නියම දඬුවම හිමි වී තිබුණේය. සෙනෙහිලතාගේ ආත්මය තමාට සිදු වූ වරදේ පලිය ගැනීමට පැමිණ සිටියාය. රාත්‍රියේ සිරිදාසගේ ඉදිරියට පැමිණියේ අන් කවරෙකුවත් නොව ඔහු අතින් ඝාතනයට ලක් වූ සෙනෙහිලතාගේ ආත්මයයි. ඇයි සිරිදාසගේ ගෙල සිර කර ඔහුව ඝාතනය කර තමා වල දමා තිබූ ස්ථානයටම රැගෙන ගොස් තිබුණාය. ගම්මුන් සිරිදාසව සෙව්වත් සොයා ගැනීමට නොහැකි වූයේ ඒ නිසාවෙනි. වරදක් කර
කිසිදාක සැඟවිය නොහැක. කෙදෙනෙක හෝ කවර ලෙසකින් හෝ වරදට දඩුවම් ලැබෙනු ඒකාන්තය. Can see